Hello friends, ඉතින් ඔයාලා මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට යාලා තියෙන Do the Keepers එකේ තියෙන සුපිරිම සුපිරි මං මේ අරන් ඉන්න බයික් එක ගන්නෙ කොහොමද කියලා. බොරු බොරු guys, බොරු බොරු. අපි අද යන්න හදන්නේ ජිම් එකක් බලන්න තමයි. Do the Keepers එකේ තියෙන සුපිරි ජිම් එකක් බලන්න නම් ඔයාලා මැප් එක හොඳට සූම් කරගෙන මෙන්න මේ හරියට ගිහිල්ලා මෙන්න මෙතනට ලොකේෂන් දාගන්න. අපි අද මෙහෙම බලන් යමු. මෙහෙම යන්න ඕනේ. මේ යන්න ඕන විදියට පාරේ යමු අපි. ඔයාට පේනවා ඇති. ඔයාලට ගයිස් පේනවා ඇතිනේ. ඉස්සරහා අපේ ජිම් එක තියෙනවා ඉස්සරහින්ම. එළියෙන් නම් එච්චර බලන දෙයක් නෑ. වුණාට ගයිස් ඔයාට පේනවා ඇතිනේ මෙතන ගහලා තියෙනවා ඩියුට් ජිම් කියලා. ඩියුට් ජිම්. මෙතන මේ රතු පාට තැනක් තියෙනවා. මේකේ අපිට ඉඳ ගන්න තියෙන්නේ. අපිට මෙහෙම ඉඳ ගන්න තියෙන්නේ. මෙහෙම ඉඳ ගන්න තියෙන්නේ. ඉතින් ගයිස් අඩෝ මේ වාහනේ පාක් කරගන්න තැනක් නැද්ද ගයිස්? මෙහෙම තියමු. මෙහෙමයි. එළියෙන් අද මේ වගේ රතු පාට තැනක් තියෙනවා. මේක ඔයාලට හැම වෙලාවෙම බලා ගන්න පුළුවන්. මෙතනින් පිටිපස්සට ගියොත් ඔයාලට වැඩි දෙයක්වත් නෑ. මෙන්න මෙහෙම වගේ රවුම් වගේ මෙහෙම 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 තියෙනවා. එතන ලොකු ලස්සන ගසක් තියෙනවා. මේ ගහ ලස්සනයි. අනිත් ගස් වගේ නෑ. මේ ඒ ගහ නම් ලස්සනයි. මේක බර්ච් ගසක් වෙන්න ඕනේ. මේක ඕක් ගසක් වෙන්න ඕනේ. ඔව් මං කියන එක හරි වෙන්න ඕනේ අනිවාර්යෙන්. මේ ඔටෝ ඩ්‍රයිවිං බැරිද යකෝ? මං දැන් ලතවි ලතවි ඉන්නේ. වාඩුවේ වීඩියෝ එක කරගන්නත් නෑ. වදකාරයෝ දැන් පලයන්. එකෙක් කෙලෙව්වා විතර තව එකෙක්. ඔන්න මං ඒකවත් යවුවා. උගේ ආච්චිට දැන් පලයන්. මෙහෙම තමයි තියෙන්නේ මේ ජිම් කියලා මෙතන මොකක් හරි කණ්ණාඩි වගේක් තියෙනවා. ඒකෙන් එළිය ඇතුළ පේනවා. මෙන්න ඔයාලා වැඩි වෙලාවක් මෙහෙම වාඩි වෙන්න එපා. මෙන්න මෙතන තමයි දොර. මෙන්න හැම එකකම ඔයාලා හොඳට බැලුවම මෙන්න මේකෙන් තමයි හඳුර ගන්න ඕනේ. මෙතන කට්ටිය වගේක් ඔයාලට පේනවා තියෙන්නේ. මේක නගින්න තියෙන්නේ. මම අල්ලගෙන එකක එල්ලනවා තව එකක නැග්ගා. අන්න ඔහොම තමයි කරන්න යන්නේ. ඉතින් අපි අද අපි නම් කරන්න ආවේ අපේ ජිම් අයියා ගරේජ් එකේ අපේ මොකද්ද ජැක් අයියාගෙන් තමයි මං ආවේ. අම්මට සිරි. ඊ මං මුළු ආතල් එකක් ගන්න. ඊ මොකද්ද බං මේ ඉන්නේ? අටෝ. වය මෙන්න හරි. ඔන්න යාළුවනේ ඔයාලා පේන ඉතින් මන්ද බුද්ධි එකෙක් දුවගෙන දුවනම එක තැනම මෙන්න මෙහෙම. අඩෝ ගයිස් මෙන්න මේ මූ එකෙක් ඇවිල්ලා මූ හප්පන් ගිහිල්ලා. නහන් දෙන්න ඌට. මුගේ ඔළුවටම දෙන්න ඕනේ. ඔයාලා බලන්න ඇති මම මේ හැක් කළාද කියලා මම මේ උණ්ඩා අරන් ඉන්නේ. නෑ ගයිස් මම මේ හැක් කරලා නෙමෙයි මම මේ සල්ලි වලට එක ට්‍රික් එකක් පාවිච්චි කරලා තමයි කරේ. කිසිම මොඩ් එකක් දාලා නෙමෙයි මේක කරේ. මෙන්න මේක ඔක්කොම බැලුවා මේක පට්ට ගයිස්. අම්මට සිරි. අඩෝ. ඒක උණ්ඩ ටිකක් තමයි ලෝඩ් කරන විදිය මාරු. අම්මට සිරි. මං ඒ තරුව නිවාගෙන ටක් ගාලා ඉන්න. හරි මෙහෙම ඇතුළට ගියන් පස්සේ කට්ටිය අර වගේ එකෙක් හිටියා. ඌ දුවන ගමන් හිටියේ. මේ බෝලයක් තියෙනවා ගයිස් අපිට මේක ගහන්න බෑ. කට්ටිය අල්ල වගේ ගයිස් මුන් උඩ පැන පැන මොකද ඩිෆ් ගහනවා. එකෙක් ආ ඩිෂු ඩිෂු කැරකි කැරකි ගහනවා ගයිස් පංචින් බෑග් එකකට අපිත් ගහමු. අපිට ගයිස් මම මේ ගහනවට අපිට මේකේ මොකුත් සෙල්ලම් කරන්න මොකුත් ඔප්ෂන් එකක් දීලා නෑ. ඉතින් බයි බයි..